Hello, welcome to Spoken Way Elementary Course. හරි මුලින්ම කියන්න ඕන මේක elementary course එක. අපේ hotline එකට කතා කරලා සමහර ළමයි විමසීමක් කරලා තියෙනවා. ඔව් පටලවෙන්න පුළුවන්. අපි courses දෙකම එක සැරේට දාන නිසා මේක ටිකක් ඉංග්‍රීසි දැනුම අඩු අයට තමයි මේ course එක තියෙන්නේ. ඉංග්‍රීසි ටිකක් දන්න අය මේක කරන්න එපා. elementary course එක කරන්න. මේ ඉන්ටර්මීඩියට් කෝස් එකේ 4 වෙනි දවස. ඔයාලට පටලැවෙනවා නම් යන්න channel එකට මෙතන ඔයාලට මේ channel එකේ තියෙන logo එක click කරාම කෙලිම channel එකට යනවා. ඒකේ playlist එක දිනවා. playlist එකේ ඉන්ටර්මීඩියට් කෝස් එක සහ elementary කෝස් එක වෙන වෙනම තියෙනවා. එහෙනම් මේක ටිකක් ඉංග්‍රීසි දැනුම අඩු අයට තියෙන elementary කෝස් එකේ 4 වෙනි දවස. හරි අපි යමු lesson එකට. හරි ඔයා දැන් දවස් 3ක් මාත් එක්ක study කරානේ. අද ඉන්නේ 4 වෙනි දවසේ. අපි දැන් අර දවස් 3 ඉගෙන ගත්ත ඒවා එකතු කරන්න හදන්නේ. පළවෙනි දවසේ ආ verb forms ඉගෙන ගත්තනේ. ඔයාට verb එකක් දුන්නම ඔයා verb forms 6ක් දක්වා හදාගෙන ගියා. හරිනේ? right. දැන් අපි එහෙනම් නැවත එක පොඩ්ඩක් මතක් කරගමු. play කියන verb එක දුන්නම මේකට s add කරලා ඒක වචන හදා ගන්න වර්තමාන. මේක regular verb එකක් නිසා ed දාලා අතීත පදය හදා ගන්නවා. will භාවිතා කරලා future එක හදා ගන්නවා. ing එක දාලා ing එක හදා ගන්නවා. මේක regular verb එකක් නිසා අතීත කෘදන්තයත් අතීත පදයම භාවිතා කරනවා. හරි. එතකොට මේ තියෙන්නේ verb forms හදන ප්‍රධානම ක්‍රමයනේ. උදාහරණයක් විදිහට සිළුම ක්‍රියාපද වලට s දාලා ඒක වචන හදන්න බෑ. ඒක පස්සේ අපි විසඳනවා. කලබල වෙන්න එපා. හරිනේ? right. එහෙනම් verb එකක් දුන්නා මේ විදිහට verb forms ආය හදාගත්තා. right. අපි ඊළඟට දෙවෙනි දවසේ වාට මොකද කරේ? දෙවෙනි දවසේ වාට active voice tenses 12 නාමිකව හැදෙන හැටි ඉගෙනුවා. අන්න එතන තිබුණා tenses 12ක්. tense එකක් කියන්නේ මොකක්ද? ඒ tenses 12 හැදෙන්නේ කොහොමද කියලා අපි වාට ඉගෙනුවා. මේ tenses 12 උඩම තියෙන්නේ මොකක්ද? simple present tense. අපි බලමු මුලින්ම මේ simple present tense හදන්නේ කොහොමද කියලා. පැහැදිලි නේද? right. අපි ඒකට ඔයාලට විශේෂ ක්‍රමයක් හඳුන්වා දෙනවා. අපි ඔයාලට table එකක් හඳුන්වා දෙනවා. මෙන්න මේ ආකාරයේ table එකක්. මේ table එක කොටස් 4කින් වෙන් වෙනවා. අපි පළවෙනි කොටසෙන් හඳුන්වා දෙන්නේ positive, දෙවෙනි කොටසෙන් negative, තුන්වෙනි කොටසෙන් positive question, හතරවෙනි කොටසෙන් negative questions. හරි. බලමු ඇත්තටම ටේබල් එක මොකක්ද ඉගෙන ගන්න කියලා. right. බලන්න වාක්‍යයක් නිර්මාණය කරනකොට පද පෙළ ගැස්මක් තියෙනවා. අපි ඒවට කියන word orders කියලා. මම ඔයාලට සියලුම word orders ඉස්සරහට උගන්වනවා. අපි එකක් ගමු. subject verb rest. වාක්‍යයක් නිර්මාණය කොට කර්තෘගෙන් subject එකෙන් පටන්ගෙන ක්‍රියාපදේ ලියලා වාක්‍ය තුරු ටික ලියනවා. එතකොට මේ ටේබල් එකකින් ඔයාලට උගන්වන්නේ මේ වාක්‍ය ක්‍රියාපදේ ලියන හැටි. පැහැදිලිනේ? දැන් ඔයා මේ ටේබල් එකේ මොකක්ද ඉගෙන ගන්නෙ? simple present tense. ඔයා මීට කලින් පළවෙනි දවසේ verb forms 6ක් හැදුවනේ. අන්න එතන තිබුණ present plural එකයි present singular වර්තමාන බහුවචනේ වර්තමාන ඒක වචනේ අරගෙන තමයි මේ simple present tense ටේබල් එක පුරවන්නේ. එහෙනම් දැන් ටේබල් එකේ පළවෙනි තීරුව positive තීරුව speak සහ speaks වලින් පිර වෙනවා. දැන් මම ඔයාලට කියවනේ මේ ටේබල් එකකින් ඉගෙන ගන්න වාක්‍ය ක්‍රියාපදේ ලියන හැටි කියලා. එතකොට දැන් ඔයාලට පේනවනේ වාක්‍යයක් නිර්මාණය කරන්න කර්තෘත් වෙන්න ඕනේ. දැන් අපිට තියෙන කර්තෘ කෙනෙක් භාවිතා කරන්න. අපි ඔයාලට සරලම කර්තෘගෙ ඉඳලා සංකීර්ණම කර්තෘ දක්වා උගන්වන පිළිවෙලට අපි මුලින්ම කර්තෘ විදිහට ඔයා තුන්වෙනි දවසේ ඉගෙන ගත්ත pronouns ටික ගමු. පැහැදිලිනේ? කර්තෘ ලෙස pronouns ටික භාවිතා කරමු. දැන් ඔයාට තියෙන්නේ කර්තෘ අනුව ක්‍රියාපදේ තියන්න. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හොඳට බලන්න වගුවේ ක්‍රියාපද දෙකක් තියෙනවා. දෙකම ගන්න බෑනේ. අන්න එතකොට ඔයාට සිදුවන කර්තෘ අනුව ක්‍රියාපදේ තෝරන්න. පැහැදිලිනේ? අපි එකට කියනවා subject verb agreement එක කියලා. මම ඔයාට subject verb agreement එක වෙනම වීඩියෝ එකක් ගේනවා සියල්ලම එකතු කරලා. දැනට බලන්න ඔයාට තෝරන්න තියෙන මොන verbs දෙකද? වර්තමාන බහුවචනේ වර්තමාන ඒක වචනේ. දැන් මෙතන pronouns 8ක් තියෙනනේ. ඔයාට මතකද තුන්වෙනි දවසේ මම මේ pronouns 8 කොටස් 3කට කැඩුවා. එහිදී I first person singular, we first person plural ලෙසත්, you ඔයා කියන අදහසින් second person singular ලෙසත්, ඔයාලා කියන අදහසින් දෙවන you second person plural ලෙසත් භාවිතා කරා. එතකොට they, she, he, it තමයි third persons ලා උනේ. එතනනුත් they කියන්නේ third person plural, he, she, it කියන්නේ third person singulars. එහෙනම් ඔළුවට දාගන්න third person singulars ලා.
කවුද third person singulars ලා? he, she, it. හරි. එහෙනම් අපි simple present tense වල අපිට තෝරන්න තියෙන වර්තමාන බහුවචනය සහ වර්තමාන ඒකවචනය කර්තෘ අනුව තෝරමු. එක සැරෙන් ඔලුවට දාගන්න. කර්තෘ third person singular නම් ක්‍රියාපදය වර්තමාන ඒකවචනෙන් තැබිය යුතුය. එහෙනම් උඩ තියෙන verbs එකෙන් speaks කියන වර්තමාන ඒකවචන ක්‍රියාපදය භාවිතා කරන්න ඕන he, she, it එක්ක. එහෙනම් I speak, we speak, you speak, they speak, he speaks, she speaks, it speaks ලෙස භාවිතා කරනවා. අපිට පුළුවන් මේ වාක්‍යය තා චුට්ටක් දික් කරගන්න ඉතිරි වාක්‍ය එකතු කරලා I speak English මම ඉංග්‍රීසි කතා කරනවා, we speak English අපි ඉංග්‍රීසි කතා කරනවා, you speak English ඔයා ඉංග්‍රීසි කතා කරනවා, you speak English ඔයාලා ඉංග්‍රීසි කතා කරනවා, they speak English ඒගොල්ලෝ ඉංග්‍රීසි කතා කරනවා, she speaks English ඇය ඉංග්‍රීසි කතා කරනවා, he speaks English ඔහු ඉංග්‍රීසි කතා කරනවා, it speaks English ලෙස අපිට ගන්න පුළුවන්. මම අනිවාර්යයෙන්ම නැවත විශේෂ දෙයක් මතක් කරන්න ඕන. මේ ඔයා tables ඔයා මාත්තක tables 100ක් විතර ඉගෙන ගන්න මේ පාඨමාලාවේ. මේ tables වලින් ඔයා ඉගෙන ගන්නේ හදන හැටි how to make කියන concept එක විතරයි. ඒකෙන් ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. අපි ඔයාට ඉදිරියේදී usage එක උගන්වනවා. ඒ කියන්නේ මේ tense එකෙන් මොනවද කොතනදී මොනවද කතා කරන්නේ කියන එක මොනවද ලියන්නේ කියන එක ලියනවා. ඒ නිසා මේකෙන් කතා කරන්න වැඩි උත්සාහ කරන්න අවශ්‍ය නැහැ. හරි. අපි දැන් ටේබල් එකේ පළවෙනි කොටස හරි දෙවෙනි කොටස පුරවන්න යමු. දෙවන කොටසේ තියෙන්නේ negative නැතර්ථය. නැතර්ථය සඳහා ඔයා not භාවිතා කරන්න අවශ්‍යයි. නමුත් හොඳට මතක තියාගන්න මෙහිදී not ඔයා උපකාරක පදයක් සමගයි භාවිතා කළ යුත්තේ. පැහැදිලිනේ? එතකොට උපකාරක පදේ වන්නේ do, does. do කියන්නේත් වර්තමාන බහුවචනේ, does කියන්නේත් වර්තමාන එකවචනේ. එහෙනම් ඔයාට do, does තෝරන්නත් ඔයා දන්නවා. speak, speaks තෝරපු විදිහටම තමයි. කියන්නේ කර්තෘ third person singular නම් does ගන්නවා. ඒ කියන්නේ he, she, it does ගන්නවා. ඒ වගේම ඔයා මතක තියාගන්න අවශ්‍යයි උපකාරක පදයක් ගෙනාපු ගමන් ප්‍රධාන ක්‍රියාපදය මාරු කරන්න ඕන. පැහැදිලිනේ? do, does උපකාරක ප්‍රධාන ක්‍රියාපදය නැවත speak වලින් තියන්න අවශ්‍යයි දෙකටම. එහෙනම් පිළිතුර වන්නේ do not speak, does not speak. එහෙනම් අපි වාක්‍ය දෙක නිර්මාණය කරමු. third person singular does not speak අනිත් කට්ටියට do not speak. I do not speak English මම ඉංග්‍රීසි කතා කරන්නේ. We do not speak English අපි ඉංග්‍රීසි කතා කරන්නේ. You do not speak English ඔයා ඉංග්‍රීසි කතා කරන්නේ. You do not speak English ඔයාලා ඉංග්‍රීසි කතා කරන්නේ. They do not speak English ඒගොල්ලෝ ඉංග්‍රීසි කතා කරන්නේ. She does not speak English ඇය ඉංග්‍රීසි කතා කරන්නේ නැහැ. He does not speak English ඔහු ඉංග්‍රීසි කතා කරන්නේ. It does not speak English. හරි. එහෙනම් පැහැදිලි වෙන්න ඕන. අපි එහෙනම් යමු ටේබල් එකේ තුන්වෙනි කොටසට. තුන්වෙනි කොටසේ අපි ඉගෙන ගන්නේ positive question එක. පැහැදිලිනේ? හැබැයි positive question එක හදද්දී මේ word order එකේ පොඩි වෙනසක් වෙනවා. ඔයා positive negative ලියන්න ගත්ත word order එක අපි එකට කියන්නේ declarative word order. ඒකෙන් තමයි statement හදන්නේ. නමුත් අපි questions හදද්දී කර්තෘට කලින් උපකාරක පදේ භාවිතා කරන්න අවශ්‍යයි. එතකොට මේ ටේබල් එකට අදාළව සියල්ලටම නෙවෙයි helping verb, subject, main verb, rest කියන word order එකෙන් තමයි ඔයා question එක හදන්න ඕන. එතකොට අපි question එක හදද්දී උපකාරකෙන් පටන් ගන්න නිසා ටේබල් එකේ do, does වලින් පටන්ගෙන හිස් තැනක් තියෙන්නේ. එතෙන්ට කර්තෘ ලියන්න. අපිට එතන සිළුම කර්තෘ ලියන්න බෑ. කර්තෘන් ගොඩක් ඉන්න නිසා. ඊට පස්සේ අර negative වල වගේම ප්‍රධාන ක්‍රියාපදය speak වලින් තියන්න අවශ්‍යයි. හරි. දැන් අපි බලමු උදාහරණ ටික. right. මෙතනදී do, does කියන්නේ වර්තමාන බහුවචනය සහ එකවචනය. එතකොට අපි does ගන්නේ third person singulars ලට. හරි. අපි බලමු. Do I speak English? මම ඉංග්‍රීසි කතා කරනවද? Do we speak English? අපි ඉංග්‍රීසි කතා කරනවද? Do you speak English? ඔයා ඉංග්‍රීසි කතා කරනවද? Do you speak English? ඔයාලා ඉංග්‍රීසි කතා කරනවද? Do they speak English? ඒගොල්ලෝ ඉංග්‍රීසි කතා කරනවද? Does she speak English? ඇය ඉංග්‍රීසි කතා කරනවද? Does he speak English? ඔහු ඉංග්‍රීසි කතා කරනවද? Does it speak English?
අපි මෙතනදී හතරවෙනි කොටුව පුරවන්නේ නැහැ. එතන තියෙන නෙගටිව් ක්වෙස්චන්ස් අපි ටේබල් 20ක් විතර ඉවරනහම එක සැරේට නෙගටිව් ක්වෙස්චන්ස් ඔක්කොම කරන ෂෝට් ෆෝම් එක අපි පිළිවෙලට යන්නේ යම්කිසි විදම් එකක් ඇතුව. දැන් එහෙනම් ඔයාලට පැහැදිලි අපි මෙච්චර කල් ඉගෙන ගත්තේ ඒවා සියල්ලම එකතු කරලා ඉංග්‍රීසි ලියන්න කතා කරන පොඩියට පටන් ගත්තා. අපි පොඩියට ස්ටෙප් බයි ස්ටෙප් යමු සරලව. දැන් ඔයාලට තියෙන්නේ ක්‍රියාපද ටිකක් අරගෙන ඔයාලට ප්‍රැක්ටිස් කරන්න. ඔයාට ලියන්නත් පුළුවන් ලියනට වඩා හොඳයි. ඇත්තටම verbs ටිකක් අරගෙන තව කෙනෙක් එක්ක කතා කරමින් ප්‍රැක්ටිස් කරනවා. අපි තව verb එකක් ගමු. අපි ගමු drink. ටක් ගාලා ටේබල් එක පුරවමු. drink ඒක වචනේ හැදුවල drinks. drink drinks positive දැම්මා. do not drink does not drink negative. do subject drink does subject drink positive question. දැන් අපි උදාහරණයක් ලියමු. you ට ලියමු. you කියන්නේ second person. ඒ නිසා වර්තමාන බහුවචනේ ගන්නේ you drink water ඔයා වතුර බොනවා. you do not drink water ඔයා වතුර බොන්නේ නැහැ. do you drink water ඔයා වතුර බොනවද? අපි she ටත් ගමු. she කියන්නේ third person singular. එහෙනම් ඒක වචනේ භාවිතා කරන්න. she drinks water අය වතුර බොනවා. she does not drink water අය වතුර බොන්නේ නැහැ. does she drink water අය වතුර බොනවද? right අපි තව එක්සැම්පල් එකක් ගමු. අපි eat ගමු. මොකක්ද ඔයා කරන්නේ? s දාලා එක වචනේ හදනවා. eat eats. දැන් වගු පුරවන්න. eat eats. do not eat does not eat. do subject eat does subject eat. හරි පහසුයි. දැන් අපි කතරු කෙනෙකුට ලියමු. they ට අපි ලියමු. they eat rice. they කියන්නේ third person plural. ඒ නිසා බහුවචනේ ගන්නෙ. they eat rice. ඒගොල්ලෝ බත් කනවා. they do not eat rice. ඒගොල්ලෝ බත් කන්නේ නැහැ. do they eat rice ඒගොල්ලෝ බත් කනවද? අපි he ටත් බලමු. he කියන්නේ third person singular. එහෙනම් ඒක වචනේ ගන්නේ he eats rice ඔහු බත් කනවා. he does not eat rice ඔහු බත් කන්නේ නැහැ. does he eat rice ඔහු බත් කනවද? හරි පහසුයි. අපි play කියන verb එකට practice කරමු. මුලින් මොකද කරන්නේ? play ට s දාලා එක වාචන හදනවා. play plays. දැන් table එක පුරවමු. play plays. do not play. does not play. do subject play. does subject play. දැන් example එකක් අපි ගමු. අපි දැන් ගමු I ට. I කියන්නේ first person. එහෙනම් බහුවචනෙන් තියන්න. I play cricket. මම cricket ක්‍රීඩා කරනවා. I do not play cricket. මම cricket ක්‍රීඩා කරන්නේ නැහැ. do I play cricket? මම cricket ක්‍රීඩා කරනවද? අපි she ට බලමු. she කියන්නේ third person singular. එහෙනම් ඒක වචනේ ගන්න. she plays cricket. ඇය ක්‍රිකට් ක්‍රීඩා කරනවා. she does not play cricket. ඇය ක්‍රිකට් ක්‍රීඩා කරන්නේ නැහැ. does she play cricket? ඇය ක්‍රිකට් ක්‍රීඩා කරනවද? හරි පහසුයි. අපි තව එක්සැම්පල් එකකට යමු. අපි right බලමු. මොකක්ද ඔයා කරන්නේ මුලින්ම right is දාලා එක වචනේ හදා ගන්න. right writes. දැන් table එක පුරවන්න. right writes. do not write. does not write. do subject write. does subject write. මුලින්ම positive වලට example බලන්න. අපි you ට හදමු. you write English. positive ඔයා ඉංග්‍රීසි ලියනවා. negative you do not write English ඔයා ඉංග්‍රීසි ලියන්නේ නැහැ. do you write English ඔයා ඉංග්‍රීසි ලියනවද? අපි he ට බලමු. he කියන්නේ third person singular. එහෙනම් ඒක වචනේ ගන්න. he writes English ඔහු ඉංග්‍රීසි ලියනවා. he does not write English ඔහු ඉංග්‍රීසි ලියන්නේ නැහැ. does he write English ඔහු ඉංග්‍රීසි ලියනවද? මම ඔයාට verb list එක ඉදිරියේදී දෙනවා. එහෙම නැතත් ඔයා ගාව තියෙන ක්‍රියාපද වලින් එහෙම නැත්නම් ඔයාට Google එකෙන් search කළ verb list එකක් අරගෙන හරි practice කරන්න පටන් ගන්න. අපි ඔයාව මේ සැර ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කරනවාමයි. හරි අපි පිළිවෙලට වැඩ කරගෙන යන්නේ. දැන් බලන්න මේ දවස් 4 එකිනෙකට තිබුණ සම්බන්ධය මේ විදිහට තමයි සියලුම දවස් එකිනෙකට සම්බන්ධ වෙවි ලස්සනට ඔයාගේ ඉංග්‍රීසි ටික අපි හදනවා. පැහැදිලිනේ? අනිවාර්යයෙන්ම කීයුත් දෙයක් තියෙනවා. ගොඩක් අය වීඩියෝස් බලන දැන් ඒ නිසා subscribe කරලා අනිවාර්යෙන් bell button එක ඔබ නමතක කරන්න එපා. එතකොට ඔයාට අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එක ලබා ගන්න පුළුවන්. හරි අපි නැවත අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Thank you very much for watching. This is Spoken Way.